මම හිතනවා මගේ යාළුවෝ හොඳින් ඉන්නවා කියලා. ඉතින් ඔන්න ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට අරගෙන එන්න හිතුවා. ඔයගොල්ලෝ අසයිනේ කොරියන් කෑම අතර හරි ෆේමස් කෑමක් වගේම පුඩි එකක් වගේම ඔයගොල්ලෝ ආස කෑම එකක් තමයි රාමෙන් කියලා කියන්නේ. ඉතින් මම හිතුවා රාමෙන් වීඩියෝ එකක් කරන්න කියලා. හැබැයි මේ රාමෙන් වීඩියෝ එක චැලෙන්ජ් එකක්වත් මොනවත් නෙමෙයි. මේ රාමෙන් වීඩියෝ එකේ මේ තියෙන්නේ මම ඔයගලන්ට අරගෙන ඉන්නේ සමයන් නූඩල්ස් එකේ කොහොමද රස කොහොමද කියලා. මම කලින් වීඩියෝ එක දැම්ම කොහොමද මම හදාගත්තේ කියලා. ඒ වීඩියෝ එක බලන්න ඇති කියලා හිතනවා. ඉතින් ඔව් යාළුවනේ. මම පෙන්නන්නම් මේ මොකද්ද මේ සමයන් නූඩල්ස් එක කියලා කියන්නේ කියලා. මෙන්න මේක ඔයගොල්ලෝ දැකලා ඇති. මමට නම් රාමෙන්ස් වල රසම රාමෙන් එක තමයි මේ. මොකද චීස් ෆ්ලේවර් එකක් තියෙනවා. ඒ නිසා මම ආසයි මේ රාමෙන් එකට. ඒක තමයි සමයන් රාමෙන් එක කියලා කියන්නේ. හරි. ටිකක් කියලා බලමු දැන් රස කොහොමද කියලා. මම මේක හදාගත්තේ යාළුවනේ. මේකේ චීස් පැකට් එකක් තියෙනවා. චීස් පවුඩර් පැකට් එකක් තියෙනවා. ඉතින් මම තව චීස් ස්ලයිස් එකක් එකතු කරා. මම ඉතින් කොහොමත් මේක කාලා තියෙනවානේ. මේක ඇත්තටම රසයි. ඔයගොල්ලෝ try කරලා නැත්තම් ඒ වගේම ඉතින් මගේ Flavor of the Sun එකෙන් ඔයගොල්ලන්ට ළඟදින් මම මේ චීස් ෆ්ලේවර් එකත් ලංකාවට දානවා. ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. මේ දෙරටම මම එතකොට page එකේ දාන්න. එතකොට රස බලන්න. තාම මට chopstick හුරු නෑ යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ hina වෙන්න එපා. මේ තියෙන්නේ. ඇත්තටම හරිම රසයි. try කරන්න. මම ඉතින් උදේට හිතුවා මම හදාගත්ත ඔම්ලට් එකක් හදාගත්තා. ඒ වගේම තව දෙයක් තියෙනවා මම ඒකත් පෙන්නන්නම්. මෙන්න මේක යාළුවනේ. සුකිනි. ජපානයේ ඒ වගේම මෙහි ගොඩක් ප්‍රසිද්ධයි මේ සුකිනි කියන ජාතිය. ඔයගොල්ලෝ කාලා තියෙන අය ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න. අපි පිපිඤ්ඤා කන්නේ. ඒ වගේ රහක් තමයි. ඊට වඩා කිරි රසයි. ගුණයි කියලා මම හිතුවා. ඒ නිසා මම ගත්තා. ඒ තමයි සුකිනි. මම හිතන්නේ ඉතාලි වගේ රටවල් වල ගොඩක් සුකිනි කනවා. ඇත්තටම රාමෙන් වර්ග රසණෙන් කනකොට තමයි රස තියෙන්නේ. නිවුනම් පසනම් කන්න බෑ. මම කැමති නෑ නිවුනම කන්න. මම හිතනවා ඔයගොල්ලන්ටත් එහෙමයි කියලා. මොකද රාමෙන් වර්ග නිවිලා කන්න බෑ. රසණෙන් තමයි උණුවෙන්ම තමයි කන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ වීඩියෝස් දැකලා තියෙනවා ඇතිනේ. දුන් දාගෙන තමයි මේගොල්ලෝ කන්නේ. ඔයගොල්ලෝ හරි. ඉවරයි. ඇත්තටම රාමෙන් වලින් රසම රාමෙන් එක මට නම් මම හිතන විදිහට මට රස මේ සමයන් කියන රාමෙන් එක තමයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔන්න නොබෝ දවසකින් ඉක්මනින්ම මේ රාමෙන් එක ඔයගොල්ලන්ගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් Flavor of the Sun මගේ Facebook page එක හරහා TikTok page එක හරහා සැන්දෙන කියලා ආරාධනා කරනවා. එතකොට ලංකාවට ආපු ගමන් මම ඔයගොල්ලන්ට මේ ගැන දැනුවත් කරනවා. bye. එහෙනම් යාළුවෝ හැමෝම පරිස්සමෙන් සතුටින් hina වෙලා ඉන්න ඕනේ. ආයේ දවසක මම ලස්සන. Thanks for watching. See you again.